මේ අපේ Rasa Kirula YouTube channel එක. තෝස කන්න වුමනා කරන පොල් චට්නි එක හදමු. මේක කොළ පාටින් වගේම රතු පාටින් හදා ගන්නත් පුළුවන්. අද මම කොළ පාට චට්නි එක තමයි හදන්න යන්නේ. මේ තියෙන අවශ්‍ය ද්‍රව්‍ය මෙතන මම කොළ පාටට ගන්න පාවිච්චි කරන්නේ කරපිංච උනත් ඔයගලන්ට මිංචි කොළ එහෙම නැත්නම් කොත්තමල්ලි කොළ පාවිච්චි කරලා මේක හදා ගන්නත් පුළුවන්. අවශ්‍ය ද්‍රව්‍ය ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම දාලා තියෙනවා. මේ ඔක්කොම ද්‍රව්‍ය ටික එකතු කරලා අපි බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ බොහොම ඉක්මනින් බ්ලෙන්ඩ් කරගත්ත අපේ පොල් චට්නි එක. මේක ටිකක් මිශ්‍ර කරලා ඊළඟට තියෙන ටෙම්පරාදුව හදාගන්න. මේ තියෙන්නේ ටෙම්පරාදුවට අවශ්‍ය කරන ද්‍රව්‍ය. මුලින්ම මම තාච්චිලිපේ තියලා තෙල් තේ හැන්දක් විතර දාගන්නවා. තෙල් ටික හොඳට රත් වෙන්න අරින්න ඕනේ. දැන් මම මේකට එකතු කරන්නේ සූදුරු සහ අබ ඇට. මේ ටික ටිකක් තෙල් එකේ පිපිරෙන්න අරින්න ඕනේ. ඊළඟට අපිට පුළුවන් සුදු ලුණු ටික, කරපිංච, බීලුණු, ඊළඟට මේ එකතු කරන්නේ කපාගත්ත විරිමිරිස් කරල් කීපයක්. මේ ටික රන්වන් පාට වෙනකම් අපි ටෙම්පරාදු කරගන්නවා. ඊළඟට මේකට අපි එකතු කරනවා අපේ පොල් චට්නි එක. හොඳට මිශ්‍ර කරන්න ඕනේ. මෙතෙන්දී අපිට ටිකක් දියාරුවට ඕනේ නම් අපි පොල් චට්නි එක වතුර ටිකක් එකතු කරගන්න පුළුවන්. එකතු කරලා මේක උතුරව ගන්න පුළුවන් හොඳට. මේ විදිහට බූල් දානවා කියනවා. දැන් අපිට මේක ලිපින් අයින් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි බොහොම ඉක්මනට පහසුවෙන් හදාගත්ත පොල් චට්නි. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.